අපි හැමෝම දන්න දෙයක් ජපාන කියන්නේ ඒ කාලේ දම්ම ගොඩක් බුඩිසම් එක්ක හැදිච්ච රටක්. ඉතින් ඒ කාලෙදී ඉඳන් ඒ කාලෙදි ගොඩක් ඒ කියන්නේ 1600 දී 1800 ගණන් වල වෙනකම් වගේ හරකුන් ඒ කියන්නේ ගවයන් ගෙවල් වල වැඩ කිරීමට ෆාම් වල වැඩ කරන්න තමයි ඒගොල්ලෝ ගොඩක්ම හැදිලා තිබ්බේ. මේගොල්ලන්ව මස් වලට ගන්න කෑම జాතියක් විදියට නෙමෙයි මේගොල්ලෝ හැදිලා තිබ්බේ. ඒත් 1868 වෙද්දී මේගොල්ලොන්ගේ තිබ්බ කොබේ පෝට් එක කියන එක වරාය මේගොල්ලෝ ලෝකෙට අරිනවා. ඉතින් මේකත් එක්ක බ්‍රිටිෂ් ඇමරිකන් වගේ වෙළඳාම් කරන අය මේ පෝට් එකෙන් ජපානයට ඇතුල් වෙන්න ගන්නවා. මේ වෙළඳාම් කරන අය ජපානය ඇතුළට ඇවිල්ලා මේගොල්ලෝ හොයන්න ගන්නවා මේගොල්ලන්ට කැමති කෑ මේගොල්ලෝ ගොඩක් කන්නේ මීට් ආහාර වෙන්නේ. අපි දැකලා තිනවා ජපානය ගොඩක් නූඩල්ස් වගේ රයිස් එක්ක හදපු පිටි එක්ක ගිය ආහාර තමයි ඒගොල්ලෝ මාළු වගේ දේවල් තමයි ආහාරයට අරගෙන තිබ්බේ. ඒනොට බීෆ් කියන එක මේගොල්ලන්ගේ තිබ්බ බුඩිසම් ඉන්ෆ්ලුවන්ස් එකත් එක්ක මේගොල්ලෝ එච්චර අර බීෆ් කන්න වැඩි කැමැත්තකින් හිටියේ නැහැ. කොහොම හරි මේ හිටපු ජපාන හිටපු ෆාම කෙනෙක් මේ ආව මර්චන්ට්ස්ලට යුරෝපයෙන් ආව මර්චන්ට්ස්ලට දීලා තියෙනවා හරක් මස් ටිකක් කන්න. ඉතින් මේ මස් කාපු මර්චන්ට්ලා ෂොක් වෙලා තියෙනවා. කොහොම හරි මේ ආව මර්චන්ට්ස් ලහලා තියෙනවා මේ ෆාම් එකෙන් මොනවාද මේ මස් జాතිය මොක්කුද මේ කියලා. ඊට පස්සේ ෆාම කියලා තියෙනවා මේ අපේ හරක් කියලා. ඉතින් මේ හරකුන්ට නමක් තිබිලා නැහැ. ඉතින් මේගොල්ලෝ ගෙවල් වල වැඩ කරන ෆාම්ස් වල වැඩ කරන හරක්. ඉතින් මෙතනදී මේ ෆාමර්ස් මේ ආව මර්චන්ට්ස්ලා මේ මස් జాතියට දාලා තියෙන නමක් මේ කොබේ බීෆ් කියලා. ඇත්තටම කොබේ බීෆ් කියන නම හැදුනේ මේ පෝට් එකේ තියෙන නමත් එක්ක. මොකද මේක කොබේ පෝට් එක. ඉතින් කොබේ පෝට් එකේදී කාපු මස් වලට හරක් මස් වලට මේගොල්ලෝ දැම්මා කොබේ බීෆ් කියලා. ඉතින් මේක මේ මාකටිං කැම්පේන් එකක්වත් ඒ වගේ දෙයකින් ආපු නමක් නෙමෙයි. මේක ඇත්තටම රියල් ස්ටෝරි එකකින් ආව රියල් ස්ටෝරි එකකින් බැඳුණු කතාවක් තමයි මේ හරක් මස් జాතිය. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ සමහර අය මේ කොබි බීෆ් එක අහලා ඇති. කොබි බීෆ්, වැගු බීෆ් කියලා අහලා ඇති. සාමාන්‍ය ගෙවල් වල හරක් මස් කන අය ඇති. ඉතින් කොහොමද මේ ලංකාවේ අපි මේ වගේ මුදලකට ගන්න හරක් මස් එක මෙච්චර ලොකු ගානකට විකුණන තත්වයකටපත් උනේ? මොනවාද මේ වල පාවිච්චි කරන ස්ටෑන්ඩඩ්ස්? ඇයි මේව මෙච්චරම ස්පෙෂල් වෙලා මිනිස්සු ලක්ෂ ගානක් මේක කන්න බලාගෙන ඉන්න මස් జాතියක් විදිහට පත් උනේ? ඉතින් අපි මේක ගැන ඩීප් ඩයිව් එකක් කරමු. ඉතින් මම වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන් හිටියොත් එහෙනම් මට ෂුවර් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ලොකු දෙයක් මේ වීඩියෝ එකේදී ඉගෙන ගනී කියලා. ඉතින් එකතු වෙලා ඉන්න දිගටම. අපි මුලින්ම බලමු මේ වැගියු කියන කට්ටිය ගැන. මොකද මේ කොබේ හැදෙන්නේ වැගියු ලගින්. හැබැයි මේ හැම කොබේ වැගියු එකක්ම කොබේ එකක් නෙමෙයි. ඒක හරියටම අර අපි ෂැම්පේන් සහ ස්පාර්ක්ලින් වයින් ගැන අහලා තියෙනවානේ. ඒ කියන්නේ ෂැම්පේන් එකක් කියන්නේ ස්පාර්ක්ලින් වයින් එකකින් බබ්ල්ස් එන වයින් එකක්. ඒනොට හැම ස්පාර්ක්ලින් වයින් හැම ෂැම්පේන් නෙමෙයි. මොකද ෂැම්පේන් වෙන්න නම් එක්තරා ස්ටෑන්ඩඩ්ස් වලට යන්න ඕනේ. නිකන් අර ෂැම්පේන් රීජන් එකේ හැදෙන්න ඕනේ. ග්‍රේප් 3ක් විතරක් යූස් වෙලා තියෙන්න ඕනේ. අන්න ඒ වගේ දේවල් වගේම මේ කොබේ බීෆ් එක හැදෙන්නත් යම්කිසි විශාල ස්ටෑන්ඩඩ්ස් ගොඩක් තියෙනවා මේ කොබේ බීෆ් එක හැදෙන්න. මේ වැගියු කියන නම කඩලා ගත්තොත් එහෙම වැගියු වැ කියලා කියන්නේ ජැපනීස් කියන එක. ජැපනීස් කව් කියන එක තමයි මේ වැගියු කියන වචනෙන් මේ හැදිලා තියෙන්නේ. ඇත්තටම ජපානයේ වැගියු වලට මේගොල්ලන්ට ඉන්නවා කව් බ්‍රීඩ්ලා හරක් බ්‍රීඩ්ලා 4ක්. එතන ප්‍රධානම සහ හොඳම මීට් වලට ගන්න 4න් එකක් තමයි මේ ජැපනීස් බ්ලැක් කියන හරක් මස් జాතිය. එතනත් මෙතන මේ කොබේ එක හදන්න මේගොල්ලෝ විශේෂයෙන් මෙතනින් ගන්න හරක් බ්‍රීඩ් එක තමයි මෙන්න මේ ටජිම ගියු කියන ටයිප් එක. ඒ කියන්නේ මේ ටජිම ගියු වෙන්නේ ජැපනීස් බ්ලැක් කැටල් ලගින් ගැලවිලා එන ජීන් එකක් තමයි මේගොල්ලෝ මේ කොබේ හදන්න විශේෂයෙන්ම ගන්න. අපි දැන් හොයලා බලමු කොහොමද මේ ජීන් එක මේ ටජිම ජීන් එක කොහොමද මෙච්චර අවුරුදු ගාණක් අවුරුදු 200ක් 300ක් එක දිගටම නැචුරලි රැකිලා තියෙන්නේ කියලා අනිත් ලෝකේ අනිත් තැන්වලවත් සහ ජපානයේ අනිත් තැන්වල හොයාගන්න බැරි වෙන්නේ කොහොමද කියලා. ඇත්තටම මේ තියෙන හයිගෝ කියලා දන්නේ නැහැ කියන්නේ ජැපනීස් කවුරු හරි කෙනෙක් ජපාන් වල ඉන්න කෙනෙක් නම් මට පොඩ්ඩක් කියන්න මේ මම වචනේ ප්‍රොනවුන්ස් කරන විදිහ හරියද කියලා. යටින් කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් උත් කරන්න. කොහොම හරි මේ හයිගෝ කියලා කියන්නේ මේගොල්ලන්ගේ තියෙන රීජන් එකක්. මේක කඳු වලින් වට වෙච්ච නගරයක්. මේ කඳු වල වට වෙච්ච හින්දා මේ මෙතනින් හරක්ට එළියට යන්නත් බෑ. මෙතනින් හරක්ට ඇතුළට එන්නත් බෑ. ඉතින් මේක ෆුල්ම අයිසොලේට් වෙච්ච ඒරියා එකක්. ඉතින් මේ හින්දා මේ ඒරියා එකේ හිටපු හරක් සාමාන්‍යයෙන් එළියට කොහෙවත් ගිහිල්ලා නැහැ. මේගොල්ලෝ ඇතුළෙම තමයි මේ ජීන් එක දිගටම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේගොල්ලන්ගේ තිබ්බ ප්‍රධානම දෙයක් තමයි මේ
හරකගේ මේ මස්වල ලොකු මාබලින් ඇත් තිබල තියෙන ලොකු ෆැක්් රේන්ජක් තිබල තින ෆැක්ස් අර තිබිල තියෙන එක මාබල්ස් වගේ හරිට මන් මෙන්න මේ ෆොටෝ එක වගේ වෙන්නනවා වගේ ඉතින් මේ තිබ්බ විශේෂත්වය මේ ගොල්ලන්ගේ තියෙන ජීන්ස් වල තිබිල තියෙනවා ඒ වගේම මේගොල්ලන් කලින් කල තින ගොඩක් ෆාම්ස් වල හාඩ්වර්ක් ඉතින් මේ හාඩ්වර්ක් කරද්දි මේගොල බර්න් කරන්න මේගොලන් ගැගේ තින ෆැට් එක ඉතින් කොමට ෆාම්සල්ට ආවට පස්සේ තමයි මේ ලොකු ෆැට් එකක් ඒ හරක තියාගෙන ඉන්නවා තමන්ගේ ශක්තිය විදිහට වැය කරන්න ඉතින් මේ ෆැට් එක තමයි මේ මසල්ල ලස්සන්ට මාබල්ස් වගේ පේන්නේ ඉතින් මේ ෆැට් එක ගැන තවත් ඉන්ට්‍රස්ටිං කතා මේ වීඩියෝ එක අන්තිමට මම අනිවාර්යම කියන්න ජීන්ස් ගැන ගත්තොත් එහෙම මේක මේ ටජිරෝ ගෝ කියලා හරකෙක් ටජිරෝ ගෝ කියලා හරකෙක් 1939දී තමයි මේ හරකා ඉඳලා තියෙන්නේ දැනට ජීවත් වෙන දැනට ජපානයේ හිගෝ වල ජීවත් වෙන 99.99%ක වගේම මහා ඒ කියන්නේ ප්‍රධානම ජීන් එක ඉන්නේ මෙන්න මේ හරකගෙන් ටජිරෝ ගෝ කියන හරකගෙන්. ඉතින් මෙයා තමයි මේගොල්ලන්ගේ පියා විදියට සැලකෙන්නේ. හරි. අපි දැන් කතා කරමු මේ කොහොමද මේ කොබේ හරක්ව කොහොමද මේගොල්ලන්ව නිර්මාණය කරගන්න කියලා. කියන්නේ නිර්මාණය කරගන්නවා කියන්නේ කොහොමද මේගොල්ලෝ රේස් කරගන්නේ කොහොමද මේගොල්ලොන්ව මස් දක්වා කොහොමද අරගෙන එන්නේ කියලා කොහොමද අපි මේ වීඩියෝ එකේ මේ කැලේදී අපි බලමු. සාමාන්‍යයෙන් සාමාන්‍ය හරකෙක් කියන්නේ වැගු හරකෙක් හරි. ඒ සාමාන්‍ය ජපනිස් හරකෙක් නැත්තම් ඕනම ලෝකේ ඕනම හරකෙක් ඒගොල්ලෝ මාස 18ක් වෙද්දි මේගොල්ලන්ව ස්ලෝටර් කරන්න. ඒ කියන්නේ නැත්තම් මස් කරන්න ගන්නවා. ඒ වුණාට කොබේ බීෆ් එකක් මාස 30කට වඩා මේගොල්ලෝ තියාගන්නවා මේ ෆාම් එක ඇතුලේ මස් කරන්න. ඉතින් ඔයාලට පේනවා ටයිම් ෆ්‍රේම් එක. අරක ඒ කියන්නේ සාමාන්‍ය හරකෙක් මාස 18 දී මස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ආර්ථික වාසියක් ගන්න පුළුවන්. ඒනොට කොබේ බීෆ් එකක් හදනවා නම් මාස 30ක් සහ 30කට වඩා මේගොල්ලන්ට තියාගන්න වෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන තියෙන කොස්ට් එක. ඒ කියන්නේ ගොඩක් කල් හරකව තියාගද්දී හරකව මේන්ටේන් කරන්න වෙනවා, රැක බලා ගන්න වෙනවා, ස්පේස් එක පිටිපත ප්‍රශ්න වෙනවා. ඉතින් මේ දේවල් හැමදේමත් එක්කම මේ හරකට යන සාමාන්‍ය හරකෙක්ට යන වීදමට වඩා ගොඩක් වැඩි. ඒ කියන්නේ දෙගුණයක් තුන්ගුණයක් විතර වෙනවා. මොකද මේ හරකා ලොකු වෙන්නේ මේ හරකාගේ කන කෑම જાතියත් වැඩි වෙනවනේ. ඒ කියන්නේ කෑම ප්‍රමාණයත් වැඩි වෙනවනේ. පොඩි කාලේදී වගේ නෙමෙයිනේ. ඉතින් මේ හැමදේමත් එක්කම ලොකු වියදමක් තියෙනවා සාමාන්‍ය හරකෙක්ට වඩා මේ කොබේ බීෆ් එකක් ප්‍රොඩියුස් කරද්දි. ඒ වගේම මේගොල්ලෝ බ්‍රීඩ් කරද්දි මේගොල්ලෝ හරකුන්ව ගද්දි මේගොල්ලන්ට 2-way සිස්ටම් එකක් තියෙනවා. එකක් තමයි මේගොල්ලන්ගේ හොඳ ජීන් තියෙන හොඳ ජීන්ස් රේස් කරන ෆාමස්ලා ඉන්නවා. ඒ කියන්නේ අපි ඔය ලංකාවේ බලු බිස්නස් එකේ ඉන්න අය ඉන්නේ. ඒගොල්ලන් ගාව හොඳ බලු ජීන්ස් තියෙන බල්ලෝ ඉන්නවා. ඒගොල්ලෝ පැටව හදලා ඒගොල්ලෝ දෙනවා ආයි ඊළඟ සෙකන්ඩරි ජෙනරේෂන් එක ගොඩනගන්න ඉස්සරහට. ඒ වුණාට ඒගොල්ලෝ ගාව තමයි හොඳම ජීන් එක තියෙන්නේ. ඉතින් මේ වගේ තමයි එන්නේ. ඒ වගේම මේ හරක් කොබේ බීෆ් හදන අය ගාවත් ඉන්නවා ස්පෙસિෆික් ෆාමස්ලා කීප දෙනෙක්. ඒගොල්ලන් ගාව තමයි හොඳම ක්‍රොස් වෙච්ච නැති ආරක්ෂිතම මේ බ්‍රීඩ් එක තියෙන. ඉතින් ඒගොල්ලෝ කැටල්ස්ලා හදලා පොඩි හරක් පැටව හදලා මේගොල්ලෝ දෙනවා ෆාමස්ලට. ඒ කියන්නේ මාස 3කින් 9කින් වගේ කාලෙකදී ඒගොල්ලෝ ගාව තියාගෙන පස්සේ ඒගොල්ලෝ දෙනවා ෆාමස්ලට. ඒ කියන්නේ මස් කරන අයට මේක ඉස්සරහට දෙනවා දිගටම මාස 30ක් වෙනකන් කන්ටිනියු කරගෙන යන්න. ඒ වගේම මේ කොබේ බීෆ් ලව රේස් කරද්දී ඒ කියන්නේ මේ කොබේ බීෆ් ලව හදාගෙන ඉස්සරහට යද්දී අනිත් ලොකුම දේ තමයි මේගොල්ලන්ගේ මේ හරක් අපිට අර කැමති විදියට ලොකු යායක් දාගෙන හරක් 300ක් 500ක් බලාගෙන නිකන් මේ නවසීලන්තේ නැත්තම් නුවරඑළිය අබේවැල ෆාම් එකේ වගේ ගෙනියන්න බෑ. මෙතන මේගොල්ලෝ 150ක් හෝ ඊට අඩුවකින් තමයි මේගොල්ලෝගේ ෆාම් එක ගෙනියන්න ඕනේ. මේක ඇත්තටම සර්ටිෆයි කරලා තියෙන්නේ. ඒ කියන්නේ මීට වඩා තිබ්බොත් මොකද වෙන්නේ? මේ හරකුන්ගේ තියෙන ස්ට්‍රෙස් එක වැඩි වෙනවා. ස්ට්‍රෙස් එක කියලා කියන්නේ ඒගොල්ලන්ගේ ඇගේ තියෙන තරගකාරීත්වය වැඩි වෙනවා. කෑමක් කන්න, වතුර බොන්න, අවශ්‍ය අපි කිව්වොත් එimhe පුන්නක්කු කියලා කියන්නකෝ. මම පුන්නක්කු දෙනවද කියලා දන්නේ නැහැ. බට් එහෙම හිතන්නකො ඒක ගන්න තියෙන ස්ට්‍රෙස් එක වැඩි වෙනවා ගොඩක් හරක් වැඩි වුණොත් එහෙම. ඉතින් මේකට විසඳුමක් විදිහට තමයි මේගොල්ලෝ අර පොඩි ගෲප්ස් විදිහට යන්නේ. ඒ කියන්නේ ලොකු ෆාම් එකක 150ක් විතරයි මේගොල්ලෝ තියාගෙන ඉන්නේ අර හරකට දෙන්න පුළුවන් ඔප්පරෙම නිදහස. ඒ කියන්නේ කිසිම ස්ට්‍රෙස් එකක් නැති කරලා තියෙන්නේ. මොකද මේ ස්ට්‍රෙස් එක කොහොමද බලපාන්නේ මේ හරකගේ මාබලින් එකට සහ මේ හරකගේ තියෙන මස් වල ක්වොලිටි එකට. ඇත්තටම ඒක ඒ කියන්නේ කෝටසෝල් කියලා මං හිතන්නේ විද්‍යාව කරන අය නම් අහලා ඇති කෝටසෝල් කියලා ඇඟේ තියෙනවා. මං හිතන්නේ ජීන් එකක් ජීන් එක නෙමෙයි මං හිතන්නේ ඒක කිමිකල් එකක් ඇඟෙන් නිපද වෙන්නේ. ඒක ගොඩක් නිපද වෙනවා අපිට ඇඟට ස්ට්‍රෙස් තියෙද්දි. මං හිතන්නේ ඒක මිනිස්සුන්ගේ තියෙනවද දන්නේ නැහැ. දන්න කෙනෙක් ඉන්නවනම් පොඩ්ඩක් යටින් කමෙන්ට් එකක් දාලා මට කියන්න. මේ සතාගේ කොහොම හරි කෝටිසෝල් ප්‍රසන්ටේජ් එක වැඩි වෙද්දී මේ සතාගේ මස් වල තියෙන ටයිඩ්නස් එක වැඩි වෙනවා. එතකොට ටෙන්ඩර්නස් එක අඩු වෙනවා. ඉතින් අර මස් වල තියෙන රහ නැති වෙන්න ගන්නවා. ඒ කෝටිසෝල් එක ඇඟේ වැඩි වුණාට පස්සේ අර මස් එකේ තියෙන අපිට
එන්ජෝය කරන්න පුළුවන් එක තමයි නැති වෙන්නේ. එතකොට ඒක අන්තිම රිසල්ට් එකේ ඒක හරියට තිබ්බේ නැත්නම් එහෙම මේගොල්ලන්ට බැරි වෙනවා මේක හොඳ කොබේ එකක් විදියට සහතික කරගන්න. ඉතින් ඒ කියන්නේ ඒක ලොකු ලොස් එකක් වෙනවා අනිවාර්යෙන්ම ෆාමට. අපි දැන් කතා කරමු කොහොමද මේ කොබේ එකක් වෙන්න මේකේ තියෙන සර්ටිෆිකේෂන් ප්‍රොසෙස් එක ගැන. මොනවාද අපිට ඕන වෙන්නේ මේ කොබේ එකක් විදියට මේක ඉස්සරහට දෙන්න නම් කොබේ එකක් විදියට සහතික කරලා මේක වෙළඳපොළට දාන්න නම් අපිට මොනවාද තියෙන්න ඕන ක්‍රයිටේරියාස් කියලා අපි මේ එපිසෝඩ් එකේදී බලමු. ඉතින් පළවෙනියටම තියෙන්නේ පියෝබ්‍රෙඩ් ටජිමා ගෲ කියන එක්කෙනාගෙන් තමයි මේ අනිවාර්යෙන් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙයාව හැදිලා බෝන් ඇන්ඩ් රේස් වෙලා තියෙන්න ඕනේ ටජිමා හියුගෝ කියන ඒරියා එකේම විතරයි. ඉතින් ඒක හරියටම අර ෂැම්පේන් එන්න ඕනේ ෂැම්පේන් රීජන් එකෙම වගේ දෙයක් තමයි මෙතන තියෙන්නේ. දෙවෙනි එක තමයි මේ සතාව මස් කරද්දී, ඒ කියන්නේ පණ පිටින් ඉඳලා මේ සතාව මරද්දී මස් කරද්දී මේක වෙන්න පුළුවන් නගර 3ක විතරයි. ඉතින් පළවෙනි නගරේ තමයි කොබේ, දෙවෙනි නගරේ තමයි සැන්ඩා, තුන්වෙනි නගරේ තමයි කකගාවෝ කියන නගර තුනේ. ඉතින් මේ තුනෙන් එකක තමයි මේ සතාව අනිවාර්යයෙන්ම ස්ලෝට වෙන්න ඕන. අනිත් දේ තමයි මේ සතාගේ අනිවාර්යෙන් මාබලින් ස්කෝර් එක 6ත් 12ත් අතර තියෙන්න ඕනේ. ඒ කියන්නේ හොඳ මාබලින් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ 6කට වඩා අඩු වුණොත් එහෙම මෙයාට කෝබේ කියලා ඉස්සරහට සහතික වෙලා යන්න බැරි වෙනවා. 6ත් 12ත් අතර තමයි මේ මාබලින් එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ 6ට වඩා වැඩියෙන් අනිවාර්යෙන් මාබලින් එක තියෙන්න ඕනේ. ඊට වඩා අඩු වුණොත් එහෙම මෙයාව අපිට මාකට් එකට දාන්න බෑ කොබේ එකක් කියලා. ඊළඟ දේ තමයි මේ මස් එකේ තියෙන ෆර්ම්නස් එක, කල එක, ඒ ටෙන්ඩනස් එක තියෙන මාබලින් එක බලලා මේගොල්ලෝ වෙනම සර්ටිෆිකට් එකක් දෙනවා. ඉතින් මේ දෙන සර්ටිෆිකේට් එකට ක්වොලිටි ග්‍රේඩ් එකේ 4ත් 5ත් අතර ලකුණු තිබ්බේ නැත්නම් එහෙම මේගොල්ලන්ට ඒත් කොබේ කියලා මේගොල්ලන්ට සර්ටිෆයිඩ් කරලා මාකට් එකට යවන්න බැරි වෙනවා. අනිත් මාරම දේ තමයි මේ හරකට තියෙනවා ලිමිට් එකක් බර පිළිබඳව. ඒ කියන්නේ හරක අනිවාර්යයෙන්ම කිලෝ 270කුත් කිලෝ 499කුත් කියන රේන්ජ් එකේ විතරයි ඉන්න පුළුවන්. ඊට වඩා හරක අඩු හෝ වැඩි වුණොත් ඒ හරකගේ තියෙන බර වැඩි වෙලා තිබ්බොත් එහෙම අනිවාර්යයෙන්ම මේක කොබේ එකක් විදිහට මේගොල්ලන් සර්ටිෆයි කරන්නේ නැහැ. ඔයාලට විශ්වාස කරන්න පුළුවන්ද ජපානයේ මිලියන ගාණක් හරක් අවුරුද්දකට ස්ලෝට වෙනවා. ඒ කියන්නේ මස් විදිහට එළියට යනවා. එතරින් කොබේ කියලා හැදෙන්නේ 5000ක් 5500ක් විතර. ඒ කියන්නේ මේක 100%.01කටත් වඩා අඩු ගානක්. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් මේකේ තියෙන ප්‍රිසයිස් ක්වොලිටි එක කොච්චර මේ ලේයර්ස් වලින් ඇවිල්ලා කැඩිලාද මේ කොබේ කියන එක එළියට එන්නේ කියලා. ඉතින් මං හිතනවා ඔයාලට දැන් තේරෙනවා ඇති කොහොමද මේ ප්‍රයිස් එක, ඒ කියන්නේ ඇයි අපි මෙච්චර ගාණක් මේ කොබේ කියන බීෆ් එකටම විතරක් ගෙවන්නේ කියලා. ඒ කියන්නේ මිලියන ගාණක හරක් ප්‍රමාණයකින් 5000ක් වගේ තමයි අවුරුද්දකට එළියට දාන්නේ. හරි. දැන් අපි බලමු මොකක්ද මේ ඇයි මේ මෙච්චර මිනිස්සු මේ රහ පිටිපස්සේ පන්නන්නේ? මොකක්ද අර ඇමරිකාවෙනුයි ඉංග්ලන්ඩ් වලිනුයි ආව මර්චන්ට්ලා ව්‍යාපාරිකයෝ මොනවාද ඒගොල්ලන්ට දැනුනේ මේ කට ඇතුලේ මේ මස් කද්දි? ඒක ගැන පොඩ්ඩක් බලමු. ඇත්තටම මේ කොබේ බීෆ් ලගේ තියෙන මස් වල තියෙන විශේෂම දේ තමයි මේ මස් ජාතිය ඇත්තටම මේගොල්ලන්ගේ ෆැට් එක මෙල්ට් වෙනවා සාමාන්‍ය බොඩි ටෙම්පරේචර් එක අපේ ඇඟේ තියෙන බොඩි ටෙම්පරේචර් එකටත් වඩා අඩු ප්‍රමාණයකදී. ඒ කියන්නේ අපේ ඇඟේ බොඩි ටෙම්පරේචර් එක සෙල්සියස් අංශක 37ක් වගේ කියලා ගමුකෝ. ඉතින් මේකේ ඒ කියන්නේ මේ මස් වල තියෙන ටෙම්පරේචර් මෙල්ටින් ටෙම්පරේචර් එක තමයි 100ට සෙල්සියස් අංශක 14ක් සෙල්සියස් අංශක 20ත් අතරදී තමයි මේ කියන්නේ මේගොල්ලන්ගේ තියෙන ෆැට් එක මෙල්ට් වෙන්න ගන්න. ඉතින් මේ හේතුව හින්දා මේ මස් කෑල්ලක් මෙහෙම දිවේ තියාගන්න මොහොතේ ඒක දිය වෙලා යන්න ගන්නවා. ඉතින් මේකට අපි කියන්නේ ඔලෙසික් ඇසිඩ් කියලා. මම කිව්ව හරියද දන්නේ නැහැ. ඔලෙයික් ඇසිඩ් කියලා තමයි මේකට කියන්නේ. ඉතින් මේ ඇසිඩ් එක හින්දා මේක සාමාන්‍ය මස් ජාතියකට වඩා මේක ඉක්මනට කටේ මෙහෙම මෙල්ට් වෙලා යනවා. ඉතින් ඔයාලට ඒක කද්දි චීස් කෑල්ලක ෆීලිං එක තියෙන චීස් කෑල්ලක් මෙල්ට් වෙලා යන්නේ. අන්න ඒ ෆීලිං එක තමයි මේ මස් ජාතිය කද්දි ඔයාට එන්නේ. මං කලින් වීඩියෝ එක මුලදී කිව්වා වගේ මේ කොබේ බීෆ් එක පිටිපස්සේ තියෙනවා ගොඩක් මිත්‍යා කතාවොත්. ඉතින් එකක් තමයි මේ හරක්ට බියර් පොවනවා කියන කතාව. ඇත්තටම මේ හරක්ට බියර් පොවනවා කියන එක ඇත්තටම ඒගොල්ලොන්ගේ ෆාමර්ස්ලා කියන විදිහට මේක බොරු කතාවක්. මේ කතාව ඇත්තටම මෙහෙම ඇදිලා තියෙන්නේ අර සමර් එක කාලෙට ෆාමර්ස්ලා බොන බියර් එකෙන් චුට්ටක් ඒගොල්ලොන්ට අර ඒ කියන්නේ අර ෆිට් එකට දෙනවා වගේ ෆීලිං එකක් තමයි ෆාමර්ස්ලා දීලා තියෙන්නේ. නැත්තම් මේක මේ රිචුවල් එකක්වත් මේක මේ හරකව හදාගන්න තියෙන ස්ටෑන්ඩඩ් එකක්වත් නෙමෙයි කියලා තමයි මේ ෆාමර්ස්ලා
මේ බියර් කතාව මිත්‍යා මතය පිළිබඳව කියන්නේ. අනි දෙවැනි මිත්‍යා මතය තමයි මේගොල්ලන්ව අපි මසාජ් කරනවා කියලා. ගැන මේ සකේ මොනාද මේ සකේ මසාජ් කලම මේකට කියන්නේ මේ හරක්ව මසාජ් කරනවා කියන බොරුව. ඇත්තර මේක බොරුවක්. මේ හරක්ව මසාජ් කරනවා කියන එක ඇත්තරම එහෙම කරන්න හැ. බට් අර සමහරලාට ස්ට්‍රෙස් ලෙවල් එක අඩු කරන්න සතාව අතගානවා. ඒක තමයි මේ මිනිස්සු නෑ අපි ස්ටෑඩඩ්ඩක් විදිර මේ සතාව මසාජ් කරනවා වගේ දේවල් අර මාකටිං සයිඩ් එකෙන් තමයි මේව කරගෙන යන්නේ. එනට ඇත්ත රියලිටිය එකේදී මේ සතාව එහෙම මසාජ් කරනවා සකේ මසාජ්ජත් දෙනවා කියලා ඒක ඇත්තරම බොරුව. මට ෂුවර් නෑ මේ දේ ගැන මම පොඩ්ඩක් තාපොඩක් හොයලා බලන්න ඕනේ කියලා හිතුණා මේ වීඩියෝ එකට දාන්න කලින්. ඒ වුණාට මේක පොඩ්ඩක් ෂෙයා කරගන්නත් ඕනේ. විතර මේ ඔයගොල්ලෝ දන්න ඇති කොබේ බ්‍රයන්ට් ඒ කියන්නේ බාස්කට්බෝල් ප්ලේයර් කෙනෙක් ඇත්තරම යා නැති වුණා. ඇමරිකන් බාස්කොට් බෝල් ප්ලේයර් කෙනෙක්. ඉතින් ගෝඩ් කෙනෙක් විදිහට මිනිස්සු අඳුරන කෙනෙක්. ඉතින් මෙයාගේ නම තියලා තියෙන්නේ මේ කොබේ බීෆ් වලට ආෆ්ටර් කොබේ බීෆ් කියලා මිනිස්සු කියනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තාත්තා කොබේ බීෆ් කාලා ඒ නගරයට ගිහිල්ලා ඒ නගරේ ගැන තිබ්බ පැහැදීමත් එක්ක තමයි කොබේ කියලා දැම්මේ කියලා මම නම් හිතන්නේ මේක ඇත්ත කතාවක් කියලා. පොඩ්ඩක් මේක රිසර්ච් කරලා බලමු. ඕගොල්ලොත් රිසර්ච් කරලා බලන්න මේ කතාව ඇත්තක්ද බොරුවක්ද කියලා. මොකද මේ කතා ගොඩක් ඒවා අපිට දැන් රිසර්ච් කරගෙන යද්දී තේරෙන දෙයක් තමයි මේ එළියේ තියෙන කතා නෙමෙයි ඇතුලේ තියෙන මේවා ඇත්තටම ගොඩක් ඒවා බොරු මිනිස්සුන්ව මාකටිං වලින් ඒ කියන්නේ මස් ಜಾති ව්‍යාපාරිකයෝ මේවා උඩට ගෙනියන්න හදාගත්ත කතා කියලා. ඉතින් ඒක ගැන කතා කරද්දී මට මතක් වුණේ වැලන්ටයින් එකත්. වැලන්ටයින් එකත් ඇත්තටම පටන් ගත්තේ වෙන තැනකින් කෙනෙක් සාමාන්‍ය කෙනෙක් මම හිතන්නේ කවුරුහරි මැරිලා ඒ වගේ දෙයකින් තමයි අන්තිමට ඉවරුනේ. දැන් $1 බිලියන් මාකට් එකකින්. ඉතින් අපි ඒක ගැන රිසර්ච් එකක් කරමු. කොහමරි වැකියු බීෆ් කොබේ බීෆ් තව මේගොල්ලන්ගේ තියෙනවා ගොඩක් ප්‍රීමියම් බීෆ් ජාතිත් තියෙනවා. මේගොල්ලන්ගේ මත්සුකා කියලා බීෆ් ජාති තියෙනවා. ඔමි කියලා බීෆ් ජාති තියෙනවා. මේ ඔක්කොම ජපනිස් ප්‍රීමියම් බීෆ් ජාති වෙනකොට මේ කිසිම බීෆ් එකකට බෑ කොබේ කියන බීෆ් එකට ගහන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලොත් කවදා හරි කොබේ බීෆ් එකක් try කරයි කියලා. මම try කරලා නැහැ. මගේත් ඇත්තටම ආසාවක් තියෙනවා කොබේ බීෆ් එකක් try කරලා බලන්න. ඒ වගේම මාකට් එකේ ගොඩක් තියෙනවා fake කොබේ බීෆ්ස්. ඇත්තටම මේ ඇමරිකන් කොබේ කියලා ගහලා තියෙන ගොඩක් ඒවා fake. මේ fake එකක්ද නැද්ද කියලා අඳුරගන්න මේගොල්ලන්ගේ තියෙනවා certification එකක්. මෙන්න මේ වගේ seal එකක් ගහලා තමයි මේ කොබේ බීෆ් එක හරියට දෙන්නේ. මොකද මම ඔයගොල්ලන්ට කිව්වා මේ කොබේ බීෆ් බිලියන ගානක හරක්ගෙන් කොබේ බීෆ් කියලා ගන්නේ 5000ක් විතරයි. ඔයා හිතලා බලන්න හොටෙල් එකක හරි රෙස්ටොරන්ට් එකක හරි ඒගොල්ලන්ට එහෙම සෙල් කරන්න බෑ කොබේ බීෆ් කියන එක. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මේ කොබේ බීෆ් එක කියන එක අල්ට්‍රා එක්ස්ක්ලූසිව්. ඒ වගේම ඕනම තැනක හොයාගන්න බෑ. එහෙම කොබේ කියලා රැවටිලා ඔයා රෙස්ටොරන්ට් වලින් ලොකු ගාණක් පේ කරලා කොබේ කියලා ගන්න එපා. ඔයාට පුළුවන් රෙස්ටොරන්ට් එකෙන් අහන්න මට පෙන්නන්න මේකේ කොබේ සීල් එක සර්ටිෆිකේෂන් එක කියලා. ඊට පස්සේ පුළුවන් ඔයාට ඉන්ටර්නෙට් එකේ ඒකේ ෆොටෝ එකක් දාලා Google එකේ වෙරිෆයි කරගන්න මේක ඇත්තටම සර්ටිෆයිඩ් කොබේ එකක්ද කියලා. ඉතින් ඒ දේවලුත් එක්ක මම මේ වීඩියෝ එක ඉවර කරනවා. තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. Cheers.